Have a nice day all of you. සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් අපි ඔයාලව පිළිගන්නවා අපේ YouTube තක්ෂිලාවට. ඉතින් අද මම ඔයාලට මේ වීඩියෝ එකේදී කියලා දෙන්න හදන්නේ ඊටාත්ම වටින lesson එකක්. ඒ තමයි adjectives කියන එක. ඇත්තටම මොකද්ද මේ adjectives කියන්නේ? Adjectives කියලා කියන්නේ නාම විශේෂණ පද. අන්න එහෙනම් අපි මේ නාම විශේෂණ පද වලට ඉංග්‍රීසි වලින් කියනවා adjectives කියලා. එතකොට මොකටද අපි මේ නාම විශේෂණ පද කියන ඒවා පාවිච්චි කරන්නේ කියන එක තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එකේදී කියලා දෙන්න හදන්නේ. නාම විශේෂණ පද පාවිච්චි කරන්නේ යම් නාම පදයක් විශේෂ කරන්නට. එහෙනම් මොකටද නාම විශේෂණ පද පාවිච්චි කරන්නේ? යම් නාම පදයක් විශේෂ කරලා කතා කරන්න. අපි ඉස්සෙල්ලා නාම විශේෂණ පද කිහිපයක් අධ්‍යයනය කරලා ඉමු. ඊට පස්සේ අපි බලමු කොහොමද වාක්‍යයකට මෙන්න මේ adjectives කියන ඒවා පාවිච්චි කරන්න කියලා. බලන්නකෝ beautiful. මොකද beautiful කියන්නේ? beautiful කියලා කියන්නේ ලස්සන. මොකද beautiful කියලා කියන්නේ ලස්සන. ඊටකොට handsome. handsome කියලා කියන්නේ කඩවසම්. මොකද handsome කියන්නේ කඩවසම්. clever. clever කියන්නේ දක්ෂයි. මොකද clever කියන්නේ දක්ෂයි. එහෙම නැත්නම් දක්ෂ කියන අදහස. ඊටකොට active. active කියලා කියන්නේ කඩිසර. මොකද active කියන්නේ කඩිසර. innocent. innocent කියන්නේ මොකද? innocent කියන්නේ අහිංසක. මොකද innocent කියන්නේ අහිංසක. kind. kind කියන්නේ කරුණාවන්ත. මොකද kind කියන්නේ කරුණාවන්ත. small. small කියන්නේ කුඩා. මොකද small කියන්නේ කුඩා. long. long කියන්නේ දිග. මොකද long කියන්නේ දිග. big. big කියන්නේ ලොකු. මොකද big කියන්නේ ලොකු. creative. creative කියන්නේ මොකද? creative කියලා කියන්නේ නිර්මාණශීලී. ඉතින් මම ගොඩාක් ලොකු adjective list එකක් අද මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්නේ නැහැ. නමුත් මම ඉදිරියේදී ඔයාලට වීඩියෝස් වලදී වටිනා adjectives රසක් අරගෙන එන්නම්. අපි බලමු මෙන්න මේ වගේ adjectives හෙවත් නාම විශේෂණ පදයක් කොහොමද අපි වාක්‍යයකට තියන්නේ කියලා. එතකොට දැන් අපි හිතන්නකො මෙහෙම she is a girl. මොකද මේ she is a girl කියන්නේ? she is a girl කියලා කියන්නේ ගැහැණු ළමයි. එතකොට අපි නිකම්ම අර she is a girl කියනකට වැඩිය අපිට පුළුවන් මේ ගැහැණු ළමයි කියන කෙනා විශේෂ කරන්න ඒ නාම පදයට පෙර adjective එක පාවිච්චි කරන්න. එතකොට ඒ නාම පදය විශේෂ කරලා කතා කරනවා. දැන් මෙහෙම බලන්නකො. දැන් she is a girl කියන්නේ ඇය ගැහැණු ළමයෙක් නේ. එතකොට අපි ඇය ලස්සන ගැහැණු ළමයෙක් කියන අපිට කියන්න පුළුවන් අපිට adjective එකක් පාවිච්චි කරන්න පුළුවන් she is a beautiful girl. දැන් මොකද she is a beautiful girl කියන්නේ? ඇය ලස්සන ගැහැණු ළමයෙක් කියන එක. දැන් බලන්නකො he is a man. he is a man කියන්නේ ඔහු මිනිසෙක්. අපි ඕක කියනවා නිකම් කියනකොට he is a kind man. ඔහු කාරුණික මිනිසෙක් කියන එක නැත්නම් ඔහු කාරුණික මිනිසෙක් කියන අදහස. එතකොට බලන්න අර නිකම්ම he is a man කියනකට වැඩිය he is a kind man වගේ adjective එකක් පාවිච්චි කරන් පස්සේ නාම පදේ විශේෂ වෙලා ඒ වාක්‍ය තුළදී අපිට අදහසක් ගෙනල්ලා දෙනවා. එතකොට මම කියනවා he is a boy. නිකම්ම he is a boy කියනකට වඩා අපිට කියන්න පුළුවන් he is a clever boy. he is a clever boy කියන්නේ ඔහු දක්ෂ. he is a clever boy කියලා කියන්නේ ඔහු දක්ෂ පිරිමි ළමයි. මම කියනවා they are children. ඔවුන් ළමයි. ඉතින් they are children කියනකොට වඩා අපිට පුළුවන් they are clever children. they are clever children. එතකොට ඒ කියන්නේ ඔවුන් දක්ෂ ළමයි. අන්න එහෙනම් අපිට පුළුවන් මෙන්න මේ වගේ adjectives පාවිච්චි කරලා යම් නාම පද විශේෂ කරලා හරිද යම් අදහසක් ප්‍රකාශ කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ හරිද adjectives පාවිච්චි කරලා හරිද නිකම් වාක්‍යයක් කියනකට වැඩිය නාම පදයට පෙර adjective එක තියලා මෙන්න මේ වගේ නිර්මාණශීලී විදිහට ඉංග්‍රීසි කතා කරන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකේදී යමක් ඉගෙන ගත්තා නම් ඔයාලට පුළුවන් පහකින් මේ වගේ අලුත් වචනයක් අලුත් වාක්‍යයක් adjective එකක් පාවිච්චි කරලා කමෙන්ට් කරන්න. ඉතින් ඉදිරියේදී ඔයාලට තාමත් වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු අදට මම මෙතනින් නතර වෙනවා. I am Suranga Senanayaka from SSEA.